ඔන්න මං සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. අද අපි කියලා දෙන්න යන්නේ අපේ beginnersලට තියෙන එපිසෝඩ් වලින් 4 වෙනි එපිසෝඩ් එක. අපි අද මේකෙන් ඉගෙන ගන්න යන්නේ Excel වල තියෙන බේසික්ම ෆෝමියුලාස් ටික. අපි පළවෙනියට අපි ඉගෙන ගමු sum formula එක. දෙවෙනියට අපි ඉගෙන ගමු average formula එක. තුන්වෙනියට අපි ඉගෙන ගමු count formula එක. හතරවෙනියට අපි ඉගෙන ගන්නේ count එකත් එක්කම තියෙන count A කියන formula එක. පස්වෙනියට මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ if formula එක. අපි හයවෙනියට කියලා දෙන්නේ ඔයාලට trig formula එක සහ අන්තිමටම මම ඔයාලට කියලා දෙනවා min and max කියන formulas අපි කොහොමද අපේ Excel එක යොදාගන්නේ කියලා. අපි අද බලමු කොහොමද Excel එකක එකතු කිරීම කරන්න කියලා. ඒක කරන්න ක්‍රම තුනක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි ඔයාට පුළුවන් ඔයා එකතු කිරීම කරන්න අවශ්‍ය data range එකේ අවසානයේට ගිහිල්ලා ඒක cell එක ක්ලික් කරලා මෙතන home tab එකේ තියෙන auto sum එක select කරන්න. එතකොට Excel එක automatically ඔයාට මෙතන එකතු අරන් දෙනවා. දෙවෙනි ක්‍රමය තමයි ඔයාට පුළුවන් ෆෝමියුලා එකක් ටයිප් කරන විදිහට ඉක්වේෂන් මාක් එක දාලා sum කියලා ටයිප් කරලා වරහන් දාලා ඔයාගේ එකතු කිරීම ගන්න අවශ්‍ය data range එක select කරලා enter බලන්න. එතකොටත් ඔයාට Excel එකේ එකතුව ගන්න පුළුවන්. ඊට පස්සේ අවසාන ක්‍රමය තමයි shortcut එකකින් ඔයාලා මෙතන එකතුව ගන්න පුළුවන්. එහෙම කරන්න නම් ඔයා keyboard එකේ alternative key එකත් එක්ක equation mark එක select කරාම ඔයාට auto data range එකත් එක්ක ඔයාට මෙතන එකතුව ගන්න පුළුවන් වගේ data වල. අපි කොහොමද සාමාන්‍යයෙන් එහෙම නැත්නම් average එකක් ගන්න. මුලින්ම අපි බලමු average එක අපි normal විදිහට කොහොමද use කරන්නේ කියලා. ඒකට අපි කරන්නේ මුලින්ම අපි භාවිතා කරන data range එකේ total එක ගන්න. කියන්නේ මෙතන සමස්ත එකතුව. අරගෙන මෙතන තියෙන data range එකේ කොපමණ data ප්‍රමාණයක් තියෙනවද කියලා බලනවා. අර වෙනද මෙතන 14ක් තියෙනවා rows. එතකොට මේ data 14ක් තියෙනවා. ඒක මම average එක ගන්න මම 5870 බෙදනවා 17. එතකොට පේනවා ඇති මේ data range එකේ average එක මට පේනනේ 419.77. අපි කොහොමද ඔක Excel එකෙන් ගන්නේ? එතකොට ඔයාට කලින් කරා වගේම ඔයාගේ average එක ගන්න ඕන cell එක select කරලා මෙතන මේ home tab එකේ ඔයාට පේනවා ඇති අපි sum ගත්ත තැන මෙතන drop down එකක් තියෙනවා arrow එක. drop down arrow එක. ඔයාට ඒක select කරාම ඔයාට පේනවා මෙතන දෙවෙනියට average function එක තියෙනවා. ඔයා ඒ average function එක select කරපුවා ඔයාගේ අදාළ data range එක මෙයා automatically select කරලා ඔයා enter කරාම ඔයාට පේනවා ඇති ඔයාට ඔයාගේ උත්තරේ හම්බ වෙනවා අපි අට කලින් ගත්ත. ඔයාට මේක manually type කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා equation mark එක type කරලා average කියලා type කරලා ඔයාගේ අවශ්‍ය data range එක select කරාම මේ විදිහට ඔයාට enter කරාට පස්සේ ඔයාට ගන්න පුළුවන් අපේ කලින් ගත්ත විදිහටම average එකේ amount එක. අපි දැන් බලන්න යන්නේ වැඩි පාවිච්චි වෙන්නේ නැති වුණත් අපේ සමහරක් වැඩවලට උදව් වෙන count කියන ෆෝමියුලා එක කොහොමද අපි use කරන්නේ කියලා. මම කලින් ගත්ත උදාහරණය මේකෙදී අරන් තියෙනවා. මෙතනදිත් අපි ඔය ෆෝමියුලා එක ගන්නේ මේ home tab එකේ තියෙන auto sum එකේ drop down එක select කරලා ඔයාලට පේනවා මෙතන count numbers. ඔයාලට select කරාම ඔයාලට පේනවා ඇති දැන් මෙතන මේ ටික විතරක් select වෙන්නේ මොකද මෙන්න මෙතන blank එකක් තියෙනවා. ඒකින්ද අපි මේක manually මෙහෙම total data range එකම select කරලා enter කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙයා මෙතන මට count කරලා පෙන්නන්නේ මෙතන data 11ක් තමයි තියෙනවා කියලා. right? ඒ වුණාට ඔයාලට පේනවා ඇති අපි ඉස්සෙල්ලා average එක ගන්නකොට අපි මෙහෙම rows ටික select කරාම අපිට පේනවා ඇති මෙතන rows 14ක් තියෙනවා.
right ඒ වුණාට මෙතන ෆෝමියුලා එක 11යි. ඒකට හේතුව තමයි මේ count කියන ෆෝමියුලා එකේ මෙයා recognize කරන්නේ නැත්නම් අඳුනගන්නේ numbers විතරයි. දැන් උදාහරණයක් විදිහට මෙතන ඔයාලට පේනවා ඇති මම මේ කහ පාටින් highlight කරලා තියෙන ටිකේ data නැහැ. right ඒ වගේම තව පේනවා ඇති ඔයාලට මෙන්න මෙතන කහ පාට highlight කරලා තියෙන cell එකේ මෙතන තියෙන්නේ word එකක්. නැත්නම් letters දෙකක්. not applicable කියන එක තමයි use කරන්නේ. එතකොට මෙතන total rows 14න් ඔයාලට පේනවා ඇති කෙලින්ම rows 3ක්ම මෙයා recognize කරන්නේ numeric විදිහට කියන්නේ අංකයක් විදිහට. ඒකෙන් තමයි මෙතන count කියන formula එකේ මෙයා ගන්නෙ මෙතන data තියෙන්නේ 11ක් කියලා. මම හිතනවා ඉතින් ඔයගොල්ලන්ට count කියන එකෙන් අපි කරගන්න ඕන වැඩ මොනවද කියලා ඒ උදාහරණයෙන් තේරෙන්නේ නැති කියලා. අපි කලින් කතා කරන count formula එකත් එක්ක යන count a කියන formula එක ගැන තමයි අපි දැන් කතා කරන්නේ. වාට මතක ඇති අපි දැන් count වලදී කතා කරාම ඒ formula එකෙන් උනේ අපි දෙන data range එකේ numeric. එහෙම නැත්නම් ඉලක්කම් තියෙන cell විතරක් කොච්චර තියෙනවද කියලා එයා අපිට count කරලා කියනවා. ඒ වුණාට මේ count a කියන formula එකේදී අපි ඔයාලට මම මුලින්ම formula එක apply කරලා දෙන්නම්. මෙතනදී අපිට හුඟක් වෙලාවට මේක ෆෝමියුලා එක ටයිප් කරන්න තමයි වෙන්නේ. count a කියලා ටයිප් කරලා ඒක ඩබල් ක්ලික් කරාම එහෙම නැත්නම් ටැබ් එක ඉබුවෙන් පස්සේ ඔයාලා කෙලිම මේ විදිහට වරහණක් එක්ක යනවා. එතකොට ඔය අවශ්‍ය data range එක select කරලා enter ක්ලික් කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතනදී count එකේදී ආවාගේ 11කුත් වෙලා count a කියන එක වගේ 12කුත් වෙලා. ඒකට ඇත්තටම හේතුව තමයි ඔයා count a කියන ෆෝමියුලා එක යූස් කරද්දී එයා recognize කරනව නැත්නම් අඳුර ගන්නවා ඔයා select කරන data range එකේ තියෙන ඉලක්කම් සහ වචන. දැන් ඔයාලට පේනවා ඇති දැන් මෙතන total තියෙනවා rows 14ක්. ඒ 14න් මේ කහ පාට කරපු cell එකේ data මොකුත් නැහැ. මේ කොළ පාට කරපු cell එකේ ඔයාලට පේන not applicable කියලා wording එකක් තියෙනවා. එතකොට count a එකේදි කරන්නේ මෙතන ඉලක්කම් ලෙස තියෙන cell 11ත් මෙතන not applicable කියන cell එකත් එකතු වෙලා තමයි මේ count a කියන එකේදී 12 කියලා අගය එන්නේ. මම හිතනවා දැන් ඕගොල්ලන් තේරෙන්නේ නැති count සහ count a කියන ෆෝමියුලා දෙක අතර ඇති වෙනස. මම දැන් ඔයගලන්ට කියලා දෙන්නේ අපි Excel භාවිතයේදී වඩාත්ම වැදගත් වෙන if formula එක නැත්නම් if function එක ගැන. මේ if formula එක කියන්නේ මොකද්ද? මේ if formula එකෙන් වෙන්නේ ඔයාගේ ඔයා දෙන යම්කිසි command එකක් එයා බේස් කරගෙන ඒ උත්තරය හරිද වැරදිද කියලා එයා ඔයාට recognize කරලා දෙනවා. මම මේක ඔයාට කරලා පෙන්නන්නම්. මම මේ අරන් තියෙන උදාහරණයක් එක්ක ඔයාලට පේනවා ඇති මෙතන total column එක තියෙනවා. ඒ total column එකේ මම මෙතන දාලා තියෙන command එක තමයි මට කියන්නේ මට කරගන්න ඕනේ. මෙතන 500ට වැඩි අගයන් තියෙන ටික මට මෙතන recognize කරගන්න ඕනේ. එතකොට මම මේකට if formula එක භාවිත කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක if formula එක ගන්න අපිට මේ formulas ගිහින් insert function ගියාම ඒ කියන්නේ ඔයා formula මොකක් හරි වලට හොයාගන්න අපහසු නම් ඔයා මේ insert function ගිහිල්ලා ඔයා දන්න formula එකේ නම ගහලා අපි මෙතන if කියලා ගහලා go කියන ටැබ් එක ක්ලික් කරාම අපිට පේනවා මෙතන if යටතේ තියෙන ඔක්කොම ටික එනවා. එතකොට අපි පාවිච්චි කරන මෙතනදී if කියන්නේ. ඔයා ඒක select කරලා okay කරාම අපිට පේනවා මේ වගේ argument ටැබ් එකක් එනවා. මෙතනදී logical test කියන්නේ. ඒ කියන්නේ ඔයා දෙන්න ඕනේ මෙතන logical test එකට ඔයාට මොකද්ද මෙතනදී වෙන්න ඕනේ. දැන් මෙතනදී මට නම් මම දෙන්න යන්නේ මෙන්න මේ total කියන column එකේ අගය 500ට වඩා වැඩි නම්. එතකොට මම දෙනවා command එක මේ විදිහට 500ට වඩා වැඩි නම් මට මේක true. 500ට වඩා අඩු නම් මම මේක කියන්නේ if false නම් false කියලා දාලා මම මේක okay කරනවා. මම ඒක okay කරලා මම මෙහෙම drag කරාම ඔයාලට පේනවා ඇති
මෙතන 500ට වැඩි අගයන් තියෙන columns rows තියෙන ඔක්කොම 4. ඔන්න ඔය විදිහට භාවිතා කරලා if function එකෙන් අපිට බොහෝ වැඩ ගන්න පුළුවන්. මම මෙතනදී පෙන්වන්නේ ඔයාලට බේසික්ම ටෙක්නික් එක. ඒ කියන්නේ මේ function එක අපි මොන වගේ දෙයකටද භාවිතා කරන්න කියලා. අපි ඉස්සරහට බලමු අපේ tutorials වලින් කොහොමද මේ if function එක advanced formulas වලට අපි use කරන්න කියලා. අපි ඊළඟට කතා කරන්නේ trim කියන function එක. මොකද මේ trim කියන්නේ? මේක ඇත්තටම වැදගත් වෙන්නේ අපිට data organize කරනකොට. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මම මෙතන අරන් තියෙන උදාහරණයේදී නම් වගේක් එක්ක ඒගොල්ලන්ගේ වයස වල අරන් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ data ඇතුළේ මේ අනවශ්‍ය විදිහට space විදිහට මේකේ අනවශ්‍ය විදිහට space තියෙනවා. right? අන්න ඒවා අයින් කරගන්න. ඒ කියන්නේ මේක අයින් කරගන්න අපිට use කරන්න පුළුවන් trim කියන function එක. අපි ඒතොර හැමතිස්සෙම කරනවා වගේ formulas tab එකට ගියා. insert function ගියා. මෙතන trim කියලා type කරලා ඕක කියවම වාර පේනවා ඇති. trim කියලා argument function argument එක ඇවිල්ලා තියෙනවා. එතකොට ඔයාලට මෙතන තියෙන අදාළ text එක select කරා. ඔයාලට ඔහොම කරලා ගන්න පුළුවන් trim කියන function. නැත්නම් ඊට වඩා ලේසි විදිහ තමයි equation mark එක ගාලා trim කියලා type කරා. මේක උඩ double click කරා නැත්නම් tab එක ගොඩ. ඔබලා අදාළ cell එක select කරා. ඔයාලට ඊට පස්සේ පේනවා ඇති මෙහෙම drag කරාම මේ formula එක apply වෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙන data වලට වඩා මෙතන තියෙන data වල organizing ගතිය වැඩි. අන්න අපිට ඒක කරගන්න පුළුවන් මෙන්න මේ trim කියන function එක use කරලා. හරි දැන් අපිට අන්තිමටම කතා කරන්න ඇවිල්ලා තියෙන්නේ මේ minimum and max. ඒ කියන්නේ max and min කියන formula එක කොහොමද use කරන්නේ කියලා. දැන් මම මෙතනදී example එකේදී මට දැන් ඕන වෙනවා මෙතන වැඩියෙන්ම sales කරලා තියෙන amount එක හොයාගන්න සහ අඩුම sales කරලා තියෙන amount එක හොයාගන්න. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී තමයි මෙන්න මේ කියන formula එක ඔයගලන්ට වැදගත් වෙන්නේ. අපි මුලින්ම බලමු මේ max. ඒ කියන්නේ maximum sale amount එක කීයද කියලා බලන්න. ඒ formula එක ගන්නවාට කලින් කිව්වා වගේ තුනක් තියෙනවා. ආකාර තුනක්. පළවෙනි එක තමයි මේ home tab එකේ තියෙන drop down එක select කළාට මෙතන max කියලා function එක තියෙනවා. එතනින් click කරලා ගන්න පුළුවන්. ඒතකොට අවශ්‍ය data range එක select වෙනවා. ඔයාලට පේනවා ඇති මෙතනදී 1619 තමයි maximum sales person කියලා කියන්නේ මෙන්න මේ amount එක. ඊට පස්සේ මම ගන්නවා minimum. ඒකත් ඒ විදිහම තමයි home tab එකේ මෙතන drop down click කරා min select කරාම ඔයාගේ අවශ්‍ය data range එක select කරන්න මතක තියාගන්න. කරාම ඔයාලට පේනවා ඇති මේකේ minimum sales person ඇවිල්ලා 57.71. ඒ කියන්නේ මෙන්න මේ sales person. ඔයාලට පේනවා ඇති මේක මේ විදිහට ගන්නත් පුළුවන් නැත්නම් අර අපි කලින් කරා වගේ ඔයාලට manual මෙතන type කරන්න පුළුවන්. min type කරා tab එකුවා අදාළ data range එක select කරා. නැත්නම් අනිත් විදිය තමයි ඔයාලට මේ අපි කලින් කරා වගේ formulas ගියා insert function ගියා මෙතන ඔයා formula එක type කරනවා. මෙයා එතකොට suggest කරනවා ඔයාට ඕන formula එක ඔයාට කරන්න තියෙන්නේ මෙතනින් අවශ්‍ය data range එක select කරන්න විතරයි. ඔන්න ඔය ආකාර තුනටම පුළුවන් ඔයගලන්ට මේ formula එක use කරන්න.